අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හත් සිම් එකක් තියෙන ඔයාට පැය 6ක් යනකම් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් ඔෆර් එකක් පිළිබඳවයි. ඉතින් ඔයාලට මේ විදියට ඩේටා ලබා ගන්න නම් හච් විසින් හඳුන්වලා දීලා තියෙන ක්ලික් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. ඔයා Play Store එකට ඇවිල්ලා මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ක්ලික් ඇප් කියලා. මං මේ විදියට ක්ලික් ඇප් කියලා සර්ච් කරනවා. ඉතින් ඔයා මෙන්න මේ ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. මම දැන් ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මෙතනින් මේ විදියට ඕපන් කරගන්නවා. මුල් වතාවට මේ ඇප් එක ඕපන් කරගද්දි ඔයාට මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා දැන් මේ පහළම තියෙන click to register කියන තැන ටච් කරගන්න. ඊළඟට මේ ඇරෝ එකෙන් පෙන්නන තැනට ඔයාට ඩේටා ලබා ගන්න ඕන හච් සිම් එකේ නම්බර් එක ඇතුළත් කරගන්න. ඔයාගේ හච් සිම් එකේ නම්බර් එක ඇතුළත් කරගත්තට පස්සේ මේ පහළම තියෙන next කියන තැන ටච් කරගන්න. ඊළඟට ඔයාට මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙතෙන්ට ඔයා අර කලින් ලබා දුන්නු හච් සිම් එකේ නම්බර් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ඔයා මෙතෙන්ට ඇතුළත් කරගන්න ඕනේ. මම දැන් මගේ කෝඩ් එක මෙතෙන්ට ඇතුළත් කරගන්නවා. දැන් ඔයා මේ ඇරෝ එකෙන් පෙන්නන රීඩීම් ඉන්විටේෂන් කෝඩ් කියන ඔප්ෂන් එක ටච් කරගන්න. මම දැන් මේ විදියට එතන ටච් කරගන්නවා. දැන් ඔයා මේ ඇරෝ එකෙන් පෙන්නන ඉන්විටේෂන් කෝඩ් කියන තැනට මම මේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන කෝඩ් එක නිවැරදිව ඇතුළත් කරගන්න. ඉතින් ඔයා මේ 45යි කැපිටල් N 32යි සිම්පල් N කියන කෝඩ් එක නිවැරදිව ඇතුළත් කරගත්තට පස්සේ මේ පහළම තියෙන ඊතලය උඩ ටච් කරගන්න. මම දැන් මේ විදියට එතන ටච් කරගන්නවා. දැන් ඔයාට මේ වගේ ෆ්‍රී ටයිම් ප්ලෑන් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ ෆ්‍රී ටයිම් ප්ලෑන් කියන තැන ටච් කරගන්න. දැන් ඔයාට මේ ඔප්ෂන් එකේදී බලා ගන්න පුළුවන් මේ ෆ්‍රී ටයිම් ප්ලෑන් එක ලබා ගන්න ඔයාට කිසිදු මුදලක් වියදම් කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් ඔයා මේ පහළම තියෙන බයි කියන ඔප්ෂන් එක ටච් කරපු ගමන් ඔයාට මේ ෆ්‍රී ටයිම් ප්ලෑන් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ බයි කියන ඔප්ෂන් එක ටච් කරපු ගමන් ඔයාට අනිවාර්යෙන්ම පැය 6ක් යනකම් අන්ලිමිටඩ් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්. ඔයා අදත් මේ එකතු වෙලා ඉන්නේ ඩිජිටල් ඇකඩමි YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් සිම් එකක් තියෙන ඔයාට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් සාර්ථක ක්‍රම කිහිපයක් පිළිබඳවයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩිය කතා නොකර වීඩියෝ එකට යමු. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ හච් ඇප් එක මගින් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් සාර්ථක ක්‍රම කිහිපයක් පිළිබඳව. ඉතින් ඔයාට මීට කලින් හච් ඇප් එකට රෙජිස්ටර් වුණාම ඔයාට ලබා ගන්න පුළුවන් වුණේ 2GB free data විතරයි. ඉතින් දැන් වෙනකොට ඔයාට 2GB free data වලට අමතරව MB 500ක් වගේම චියර් පොයින්ට් දිනා ගැනීමේ හැකියාව තියෙනවා. ඒකට ඔයා මුලින්ම Play Store එකට ගිහිල්ලා මේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න හච් ඇප් කියලා. මම මේ විදියට හච් ඇප් කියලා සර්ච් කරනවා. දැන් මෙන්න මේ හච් ඇප් එක ඔයා ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. මම දැන් ඉතින් මේ හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මෙතනින් මේ විදියට ඕපන් කරගන්නවා. දැන් ඔයා මේ මොබයිල් නම්බර් කියන තැනට ඔයාට ඩේටා ලබා ගන්න ඕන හච් සිම් එකේ නම්බර් එක නිවැරදිව ඇතුළත් කරගන්න. මම මේ විදියට මගේ හච් සිම් එකේ නම්බර් එක ඇතුළත් කරගත්තා. ඊළඟට ඔයා මේ පහළම තියෙන got a promo code කියන තැන ටච් කරලා මම මේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන කෝඩ් එක නිවැරදිව ඇතුළත් කරගන්න. මතක තියාගන්න ඔයා මේ කෝඩ් එක නිවැරදිව ඇතුළත් කරගන්න. මේ කෝඩ් එක හරහා තමයි ඔයාට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයා මේ පහළම තියෙන ජෙනරේට් පින් කියන තැන ටච් කරගන්න. දැන් ඔයා කලින් ලබා දීපු හච් සිම් එකේ නම්බර් එකට OTP code එකක් එනවා. ඔයා ඒ OTP code එක මෙතෙන්ට ඇතුළත් කරගන්න. ඊළඟට ඔයා මේ පහළම තියෙන ලොගින් කියන තැන ටච් කරගන්න. මම මේ විදිහට මගේ කෝඩ් එක ඇතුළත් කරගෙන මේ ලොගින් කියන තැන ටච් කරගන්නවා. මම දැන් හච් ඇප් එකට රෙජිස්ටර් වුණු ගමන්ම ඔයාට බලා ගන්න පුළුවන් මට මේ විදිහට MB 500ක් ලැබුණු බවට මැසේජ් එකක් ආවා. දැන් ඔයා මේ ඇරෝ එකෙන් පෙන්නන ලොයල්ටි කියන ඔප්ෂන් එක ටච් කරගන්න. මම මේ විදිහට ලොයල්ටි කියන ඔප්ෂන් එක ටච් කරගන්නවා. ඊළඟට ඔයා මේ ඇරෝ එකෙන් පෙන්නන my offer කියන තැන ටච් කරගන්න. මම මේ විදිහට my offers කියන තැන ටච් කරගන්නවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් 2GB free data කියලා welcome offer එකක් විදිහට ලැබිලා තියෙනවා. මට දැන් මේ 2GB free data ලබා ගන්න පුළුවන්. ඒ වගේම මට නොමිලේ MB 50කුත් ලැබිලා තියෙනවා. ඉතින් මට මේ MB 50 ලබා ගන්න පුළුවන්. ඉතින් මට මේ විදිහට 2GB free data ලැබිලා තියෙනවා වගේම ඔයාටත් මේ my offers option එක හරහා 2GB free data ලබා ගන්න පුළුවන්. මම දැන් මේ විදිහට 2GB free data නොමිලේ අරගෙන පෙන්නන්නම්. මම මේ විදිහට මෙතන ටච් කරගෙන මේ yes කියන තැන ටච් කරගන්නවා.. මං දැන් මේ විදියට yes කියන තැන ටච් කරගත්තට පස්සේ මේ විදියට ටිකක් වෙලා ලෝඩ් වෙලා ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මට මේ විදියට 2 GB free data ලැබුණු බවට හච් එකෙන් මැසේජ් එකක් එනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මට මේ විදියට 2 GB free data ලැබුණු බවට හච් එකෙන් මැසේජ් එකක් ආවා. ඉතින් ඔයාලටත් මේ විදියටම 2 GB free data ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා දිනපතා මේ My Offers section එකට ඇවිල්ලා ඔයාගේ offers claim කරගන්න. මට දැන් මේ විදියටම MB 50 ලබා ගන්න පුළුවන්. මම දැන් ඉතින් මේ MB 50 ගන්න නෑ, මට දැන් 2 GB ඇවිල්ලා තියෙන නිසා..